අපි හැමෝම ඩ්‍රැකියුලා ගැන අහලා තියෙනවනේ. ඒ වුණාට කවදාවත් ඩ්‍රැකියුලා මොනතරම් භයානකද කියලා අපි දැකලා තිබෙන්නේ නැහැනේ. මහා කුණාටු මැද ජීවිතය ගැන තියෙන ආසාව පවා අතහැර දමන කැප්ටන් කෙනෙක් සහ ඔහුගේ නාවිකයින්. ඔවුන්ගේ ලේවුරා බොන්න බලන් ඉන්න ඩ්‍රැකියුලා දෙවියන් වහන්සේ ඔවුන්ට පිහිට වේවිද? ඔව්, මේ ෆිල්ම් එක තමයි 2023 දී රිලීස් වන The Last Voyage of the Demeter. මේ ෆිල්ම් එකට IMDb රේටින්ග්ස් 6.1ක් ලැබිලා තියෙනවා. ඒ වගේම මේ ෆිල්ම් එක ගැන තව විශේෂ දෙයක්ත් කියන්න තියෙනවා. ඒ තමයි මේ ෆිල්ම් එක නිර්මාණය කරලා තියෙන්නේ බ්‍රෑම් ස්ටෝකර්ගේ ඩ්‍රැකියුලා නව කතාවේ 7 වන පරිච්ඡේදය ඇසුරින්. රසය, භීතිය, කුතුහලයේ උපරිමයටම තියෙන මේ සුපිරිම ෆිල්ම් එකේ කතාව බලන්න CM Cinema Voice අපේ channel එකට ආපු ඕගොල්ලෝ හැමෝම ආදරයෙන් පිළිගන්නවා. හරි, තව කතා නැතුව අපි යන ෆිල්ම් එකට. ඔන්න ෆිල්ම් එක පටන් ගන්නකොටම අපට පෙන්වන්නේ 1897 දී එංගලන්තයේ වෙන සිදුවීමක්. මහා කුණාටුවක් මැද නැවක් වෙල්ලට ගහගෙන එනවා. ඊට පස්සේ කට්ටිය ගිහිල්ලා බලනවා මොකද්ද වෙලා තියෙන්නේ, කවුරු හරි ජීවතුන් අතර ඉන්නවද කියලා. ඒත් කිසි කෙනෙක් ජීවතුන් අතර නැහැ. මේගොල්ලන්ට හම්බ වෙන්නේ ඒ නැවේ කැප්ටන්ගේ සටහන විතරයි. ඒ සටහනේ තියෙන්නේ දෙවියන් වහන්සේ ඔයාලට පිහිට වෙයි. අපි ඒව නවත්තන්න උත්සාහ කරා. ඒත් අපට බැරි වුණා කියලා. ඉතින් ඇත්තටම මෙතන මොකද්ද වෙලා තියෙන්නේ? කවුද එයා කියලා අදහස් කරන්නේ? ඔන්න ඊට පස්සේ අපට පෙන්වන්නේ අර සිද්ධියට සති 4කට කලින් කරත්ත වලින් බඩු වගේක් අරන් යනවා. ඒ අතර විශේෂ මකරෙක්ගේ සලකුණක් තියෙන පෙට්ටියකුත් තියෙනවා. මේ පෙට්ටිය සේරම මේගොල්ලෝ වරායට තමයි අරන් යන්නේ. ඔන්න දැන් මේ වරායට වෙලා ඉන්නේ ක්ලේවන්ස්. මෙයා වෛද්‍යවරයෙක්. ඉතින් මෙයා කොහොම හරි ලන්ඩන් වලට යන්න තමයි බලන් ඉන්නේ. ඔන්න ඉතින් ලන්ඩන් වලට බඩු අරන් යන නැවක් තියෙනවා. ඒ නැවේ කැප්ටන්ුයි නැවේ දෙවෙනියයි නැවේ කාර්ය මණ්ඩලයේ අඩුපාඩු තියෙන නිසා ශක්තිමත් නාවිකයින් 3 දෙනෙක් හොයනවා. ඉතින් දැන් ක්ලේවන්ස් කොහොම හරි මේ නැවට යන්න තමයි try කරන්නේ. ඒත් මේගොල්ලෝ ක්ලේවන්ස්ව ගන්නෙ නැහැ. ඔන්න දැන් නැව යන්න ලෑස්ති වෙනවා, බඩු පටවනවා. මේ වෙලාවේ නැවට අලුතින් ආපු නාවිකයෙක් මකර ලාංඡනය තියෙන පෙට්ටිය දැකලා බය වෙලා එකපාරටම පෙට්ටිය අතාරිනවා. ඒ පෙට්ටියට කැප්ටන්ගේ මුණුබුරා ටෝබි ඉන්නවා. පැත්තකට වෙලා බලන් හිටපු ක්ලේවන්ස් ටෝබිව බේරගන්නවා. ඊට පස්සේ අර නාවිකයා කියනවා මේ ලාංඡනය ගැන මම දන්නවා. මේක භයානක පෙරනිමිත්තක් කියලා. ඒ මිනිස්සයා එතනින් යන්නම යනවා. ඉතින් ක්ලේවන්ස් කරපු දේ නිසා කැප්ටන් එයාව නැවට ගන්නවා. නැව උන්න දැන් වරායෙන් පිටත් වෙනවා. දැන් රෑ වෙලා මේගොල්ලෝ කෑම කන ගමන් තමයි ඉන්නේ. ටෝබිගේ බල්ලා පල්ලෙහා බලාගෙන බුරන්න පටන් ගන්නවා. ඉතින් කට්ටිය පල්ලෙහාට ගිහිල්ලා පරීක්ෂා කරලා බලනවා. මේ වෙලාවේ ක්ලේවන්ස්ට පුදුම හිතෙන දෙයක් හම්බ වෙනවා. ඒ තමයි මේ නැවට පටවපු පෙට්ටියක් ඇතුලේ කෙල්ලෙක් ඉන්නවා. එයා හොඳටම අසනීප වෙලා තමයි ඉන්නේ. ඉතින් ක්ලේවන්ස් වෛද්‍යවරයෙක් නිසා කැප්ටන් මෙයාට කියනවා කෙල්ලට ප්‍රතිකාර කරන්න කියලා. එදා රෑ ක්ලේවන්ස් සහ නැවේ කෙනෙකුයි අද්භූත රාක්ෂයෙක් වගේ ඡායාවක් දකිනවා. මේගොල්ලෝ ඒක එච්චර ගණන් ගන්නේ නැහැ. ඔන්න ඊට පස්සේ මේ නැවේ උයන කෙනා හිතා ගන්නවත් බැරි දෙයක් දකිනවා. ටෝබීගේ බල්ලයි මේ නැවේ ගෙනියන සත්තුයි ඔක්කොම මරලා දාලා. ඔන්න මේ වෙච්ච සිද්ධිය නම් කාටවත් හිතා ගන්න බෑ. මේ සත්තු ඔක්කොම මරලා තියෙන්නේ හරියට කවුරු හරි කාලා වගේ. ඉතින් තව දවසක රැක මේ නැවේ කෙනෙකුත් මරලා දාලා. මේ දේවල් මේ විදියට සිද්ධ වෙනකොට අර නැවේ ඉඳලා හම්බ වෙච්ච කෙල්ලට සිහිය එනවා. මෙයාගෙනම එනවා. මෙයා නැවේ සිද්ධ වෙන භයානක දේවල් මොනවද, කවුද මේ දේවල් කරන්නේ, හැමදේම මෙයා දන්නවා. ඉතින් එනවා කියන විදිහට මෙයාලගේ ගමේ ඩ්‍රැකියුලා කියලා මනුස්ස වෙස්යෙන් ඉන්න රාක්ෂයෙක් ඉඳලා තියෙනවා. ගමේ මිනිස්සු ඔක්කොම මේ ඩ්‍රැකියුලාට බයයි. අහිංසක මිනිස්සුන්ගේ ලේ උරා බීලා තමයි ඩ්‍රැකියුලා පෝෂණය වෙන්නේ. ඒ වගේම මේ ඩ්‍රැකියුලා ඉඳලා තියෙන්නේ ගමේ තියෙන පරණම මාලිගාවක. ඩ්‍රැකියුලා එනවා මේ මාලිගාවේ තියාගෙන ඉඳලා තියෙන්නේ ලේ බොන්න. ඊට පස්සේ ගමේ මිනිස්සු තමයි ඔවුන්ගේ ආරක්ෂාව වෙනුවෙන් ඩ්‍රැකියුලාවත් එක්කම මේ ඇනාවත් මේ නැවට ගෙනල්ලා දාලා තියෙන්නේ. මේ සීන් එක තමයි ෆිල්ම් එක මුලදී අපට පෙන්වන්නේ. පෙන්වුවේ කරත්ත වලින් බඩු අරන් යනවා වරායට. ඔන්න ඊට පස්සේ එදා රෑ ඩ්‍රැකියුලා නැවේ කෙනෙක්ව මරලා දාලා තවත් කෙනෙක්ව දරුණු විදිහට හපා කාලා. ඒත් මෙයාවත් හොඳ කරන්න පුළුවන් වෙන්නේ නැහැ. මොකද ඩ්‍රැකියුලාගේ රුධිරය මෙයාගේ ඇඟේ පුරාම පැතිරලා තියෙන්නේ. මෙයා ආවේශ වෙලා වගේ ටෝබිවත් මරන්න උත්සාහ කරනවා. කට්ටිය එකතු වෙලා කොහොම හරි මෙයාව නවත්තනවා. ඒත් ටෝබිවත් ඩ්‍රැකියුලා හපනවා. ඔන්න දැන් උදෙත් වෙලා අර මිනිස්සයව ගැට ගහලා ඉන්නකොට එකපාරටම ඉර එළියට ගිනි ගන්නවා. ඒ මොකද කිව්වොත් අර කලින් කිව්වා වගේම ඩ්‍රැකියුලාගේ රුධිරය මෙයාගේ ඇඟ පුරාම පැතිරලා තියෙන්නේ. ඩ්‍රැකියුලාට ඉර එළියේ ඉන්න බැහැනේ. එයා පිච්චෙනවා. ඒකම තමයි මෙයාටත් උනේ. ටෝබිවත් උද කරන්න බැරි වෙනවා. එයා ගිනි අරගෙන මැරෙනවා. දැන් ඉතින් මේගොල්ලෝ හොඳටම අසරණ වෙලා ඉන්නේ. කැප්ටන්ට එයාගේ මුණුබුරත් අහිමි වුණා. නැවේ කාර්ය මණ්ඩලයේත් භාගයක්ම නැති වෙලා. ඉතින් මේගොල්ලෝ තීරණය කරනවා නැව ඩ්‍රැකියුලා එක්කම ලන්ඩන් වලට ගියොත් මහ විනාශයක් වෙනවා. ඒක නිසා නැව ලන්ඩන් වලට යන්න කලින් ඩ්‍රැකියුලා එක්කම ගිල්ලමු කියලා. ඊට පස්සේ දැන් වෙන කරන්න කිසිම දෙයක්වත් ඉතුරු වෙලා නැති නිසා හැමෝම ඒකට එකඟ වෙලා එදා රෑම මේ වැඩේ කරන්න සූදානම් වෙනවා. මොකද නැව ලන්ඩන් වලට යන්න තව දවසයි තියෙන්නේ. ඉතින් මේගොල්ලෝ කොච්චර උත්සාහ කරත් රෑ ඩ්‍රැකියුලා කරන පහර දීම් වලින් කැප්ටන් සහ අනිත් නාවිකයනුත් මැරෙනවා. ක්ලේවන්ස් සහ ඇනා විතරක් කොහොම හරි ජීවිතය බේරගෙන මුහුදට පනිනවා. එතනනුත් ඇනා ගිනි අරගෙන මැරෙනවා. මොකද රෑ වෙච්ච පහර දීම් වලදී ඩ්‍රැකියුලා ඇනාව හපනවා. ඩ්‍රැකියුලා එක්කම නැව ලන්ඩන් වරායට ගහගෙන යනවා. මේ සීන් එක තමයි ෆිල්ම් එක පටන් ගන්නකොටම අපට පෙන්වන්නේ නැවක් වෙල්ලට ගහගෙන යන සීන් එක. දැන් ක්ලේවන්ස් ඉන්නේ ලන්ඩන් වල. ඩ්‍රැකියුලාත් මේ නගරෙම ඉන්නේ අහිංසක මිනිසුන්ගේ ලේ උරා බීලා. ක්ලේවන්ස් දිගටම ඩ්‍රැකියුලාව ලුහුබදිනවා. කොහොම හරි ඩ්‍රැකියුලාව විනාශ කරන අරුමුණින්. ඔය විදිහට තමයි මේ සුපිරිම ෆිල්ම් එකේ කතාව ඉවර වෙන්නේ. ෆිල්ම් එක අවසානයේ වෙනකම් හිටපු ඔයාලා හැමෝටම ස්තුතියි. ඒ වගේම අමතක නොකර CM Cinema Voice YouTube channel එක subscribe කරලා like එකකුත් දාලා මේ ෆිල්ම් එක ගැන ඔයාගේ අදහසක් කමෙන්ට් කරන් යන්න. තවත් මේ වගේ සුපිරිම ෆිල්ම් එකකින් හමු වෙමු.